හොඳයි ආයිබෝල් ළමයි හත ශ්‍රේණිය වෘත්ත පාඩම ඉගෙන ගන්නයි ඔබ මේ සූදානම් වෙන්නේ. මතක ඇති 6 ශ්‍රේණියේදී වෘත්තාකාර දාර තියෙන දෑ මේ වගේ වෘත්තාකාර දාර තියෙන දෑ පාවිච්චි කරලා වෘත්ත ඇඳා වෘත්ත රටා ඇඳා ඒත් එක්කම වෘත්තයේ මත ලක්ෂ වෘත්තයේ තුල ලක්ෂ වෘත්තයෙන් පිටත ලක්ෂ හඳුනාගත්තා. හොඳයි අපි බලමු නැවතත් ඒක මතක් වෙන්න. මෙන්න මේ වෘත්තාකාර දාරේ පාවිච්චි කරලා මම වෘත්තයක් අඳිනවා දැන්. වෘත්තාකාර දාරයක් පාවිච්චි කරලා වෘත්තයක් අඳින්න පුළුවන්. එතකොට අපි මෙන්න මේ රේඛාව තමයි වෘත්තය කියලා කියන්නේ. මේ රේඛාව උඩ තියෙන ලක්ෂ A කියලා ගත්තොත් වෘත්තයේ මත ලක්ෂයක්. මේ රේඛාවෙන් ඇතුළත තියෙන ලක්ෂ වෘත්තයේ තුල ලක්ෂයක්. එහෙනම් හොඳට තේරුම් ගන්න මේ රේඛාව උඩ තියෙන ලක්ෂ විතරයි වෘත්තයේ මත ලක්ෂ වෙන්නේ. මේ වෘත්තාකාර රේඛාවෙන් ඇතුළත තියෙන ලක්ෂ වෘත්තයේ තුල ලක්ෂ. එතකොට මේකෙන් පිටපැත්තේ ලක්ෂ වලට අපි කියනවා වෘත්තයෙන් පිටත ලක්ෂ. 6 ශ්‍රේණියේදී මේ කියන කාරණා ඉගෙන ගත්තා. ඒත් එක්කම මෙන්න මේ වගේ වෘත්ත රටා ඇඳා. මේ ඇඳලා තියෙන වෘත්ත රටාව බලන්න. මේ වෘත්ත එකම ප්‍රමාණයේ වෘත්ත මේ වගේ එකම ප්‍රමාණයේ මෝඩියක් තෝරාගෙන මේ වගේ වෘත්ත රටා අඳින්න පුළුවන්. එතකොට එකම ප්‍රමාණයේ වෘත්ත 1යි 2යි 3යි 4යි 5යි 6යි 7ක් මෙතන තියෙනවා. වෘත්ත 7ක් උදව් කරගෙන තමයි මේ වෘත්ත රටාව ඇඳලා තියෙන්නේ. තව විවිධ වෘත්ත රටා ඇඳලා මේ වගේ වෘත්තයක් ඇඳලා අපිට පුළුවන් රටාවක් හදන්න. මේක තුල පිටපැත්තෙන් වෘත්ත ඇඳගෙන යනවා ළඟින් ළඟට. එතකොට එතනත් රටාවක් එනවා මේ වගේ. වෘත්ත රටා මේ වගේ වටේට බැඳාම වෘත්ත රටාවක් වෙනවා. මේ වගේ වෘත්තාකාර දාර අඳුරගත්තා. වෘත්තාකාර දාර තියෙන දෑ උදව් කරගෙන වෘත්ත ඇඳා. ඒත් එක්ක වෘත්තයේ මත ලක්ෂ, වෘත්තයේ තුල ලක්ෂ, වෘත්තයෙන් පිටත ලක්ෂ අඳුරගත්තා. මේ වගේ වෘත්ත රටා නිර්මාණය කරා. හොඳයි. දැන් අපිට මේ වගේ දෑ උදව් කරගෙන වෘත්ත අඳිද්දි, වෘත්තාකාර දාර උදව් කරගෙන වෘත්ත අඳිද්දි මේක තියෙන ප්‍රමාණයට තමයි අපිට වෘත්තය අඳ ගන්න වෙන්නේ. මේකේ ප්‍රමාණයට තමයි වෘත්තය අඳ ගන්න වෙන්නේ. ඒතර අපිට ඕන ප්‍රමාණයට වෘත්තය අඳ ගන්න උපක්‍රමයක් බලමු අපි සාකච්ඡා කරලා. මෙන්න මේ වගේ අපිට පුළුවන් වෘත්තයක් අඳින්න ඇණේකුයි රූලකුයි මේ වගේ ඇණයක් සහ චෝක් කෑල්ල නැත්තම් ඇණ දෙකක් පාවිච්චි කරලා බිඳුලේ අඳින්න පුළුවන්. ඒ වගේ මේ විදිහට වෘත්තයක් අඳින්න පුළුවන් මේ පාවිච්චි කරලා. මේ වගේ අපිට ඕනේ වෘත්තයක් ඇඳ ගන්න පුළුවන්. එතකොට මේ නූලේ දිග අඩු වැඩි කරලා වෙනස් වෘත්ත අඳින්න පුළුවන්. හැබැයි ඊටාම චූටි පරතරයකින් අඩු වැඩි කරලා මේකෙන් අඳින්න බෑ නිවැරදිව. ඒ හින්දා ඒ සඳහාම ඔබගේ කාපට් පෙට්ටියේ උපකරණ කට්ටලේ ගණිත උපකරණ කට්ටලේ මේ උපකරණය තියෙනවා. මේ උපකරණයෙන් තමයි අපි ඊටාම නිවැරදිව වෘත්ත අඳින්න පාවිච්චි කරන උපකරණය. හොඳ අපි බලමු මේ උපකරණය පාවිච්චි කරලා වෘත්ත අඳින හැටි. එහෙනම් ලියා ගන්න මාතෘකාව කවකටුව භාවිතයෙන් වෘත්ත ඇඳීම
හොඳයි පුතේ බලමු අපි කවකටුව භාවිතයෙන් නිවැරදිව ඊටාම නිවැරදි මිනුම් වලට වෘත්තයක් අඳින්නේ කොහොමද කියලා. අපි හිතමු අපිට වෘත්තයක් ඇඳ ගන්න ඕනේ මෙන්න මේ විදිහට. කවකටුවේ උලහා පැන්සල් තුඩ සෙන්ටිමීටර් 3ක් මම මේ ඔබට පේන විදිහට සෙන්ටිමීටර් පරිමාණය විශාල කරලා තියෙන්නේ. මේ වඩා හොඳට පේන්න සෙන්ටිමීටර් 3ක් වෙනකම් බිඳුවේ ඉඳලා කවකටුවේ තුඩ බිඳුවට තියෙනවා පැන්සල් තුඩ සෙන්ටිමීටර් 3ක් වෙනකම් තියෙනවා. තියලා ඉවරලා මේ විදිහට වෘත්තයක් ඇඳගන්නවා. එතකොට මේ කවකටුවේ තුඩ තිබ්බ තැන. එතකොට මේ විදිහට කවකටුව භාවිතයෙන් තවත් අපි වෙනත් තැනක අඳිමු. කවකටුවේ තුඩයි පැන්සල අතර පරතරය සෙන්ටිමීටර් 2ක් වෙන්න වෘත්තයක් මේ අඳින්න. මේ විදිහට අපිට කවකටුව පාවිච්චි කරලා ඉතාම නිවැරදිව ඔබ දන්නවා මේ කුඩා ඉදි දෙකක් අතර පරතරය මිලිමීටර් 1යි කියලා. මිලිමීටර් 1 පරතරෙන් ඕනම වෘත්තයක් ඇඳ ගන්න පුළුවන්. අපි සෙන්ටිමීටර් 2.1ක් නම් 2.1ක් නම් මෙතන 2.1 2.4 2.7 ඔය විදිහට විවිධ මිනුම් වලට කවකටුව භාවිතයෙන් පුතේ වෘත්ත ඇඳ ගන්න පුළුවන්. එහෙනම් වෘත්ත ඇඳ ගැනීමටම හදලා තියෙන උපකරණය තමයි කවකටුව කියන්නේ. බලමු අපි. හොඳයි පුතේ එහෙනම් ඔබ කඩදාසියක් අරගෙන එකිනෙකට වෙනස් විශාලත්වයෙන් යුක්ත වෘත්ත කීපයක් අඳින්න. එයඳලා කවකටුව පරිහරණය කරලා වෘත්තයක් අඳින හැටි ඉගෙන ගන්න. ඔබ කවකටුව අල්ල ගන්න ඕන. කවකටුවේ මුදුනේ තියෙනවා අල්ල ගන්න තැන. එතනින් කවකටුව අල්ල ගන්න. අල්ලගෙන කවකටුවේ මුදුනින් අල්ලගෙන තමයි මේ විදිහට කරකන්න ඕනේ. මම මේ බෝඩ් එකේ අදිද්දි කවකටුව පහළට වැටෙන්න ඉඩ කඩ තියෙන නිසා තමයි මෙතනින් අල්ලගන්නේ. නැත්තම් මුදුනෙන් අල්ලගෙන මේ විදිහට කරකලා තමයි වෘත්ත අඳින්නේ. කවකටුව අල්ලගන්න හැටිත් හරියටම දැනගන්න ඕනේ. හොඳයි එහෙමනම් බලමු අපි ඊළඟට වෘත්තයක කේන්ද්‍රය කියන්නේ මොකක්ද කියලා අඳුරගන්න. දැන් අපි ඒ සඳහා කරන්නේ මෙන්න මේ වගේ කඩදාසියක වෘත්තයක් ඇඳ ගන්න. ඕනම වෘත්තාකාර දාරයක් පාවිච්චි කරලා වෘත්තයක් ඇඳ ගන්නවා මේ වගේ. ඊට පස්සේ ඒ වෘත්තය කපා ගන්නවා මේ වගේ. කතුරෙන් ඒ වෘත්තය කපා ගන්නවා. මේ විදිහට වෘත්තය කපා ගන්නවා. වෘත්තය කපාගෙන මේ දැන් වෘත්තයක් තියෙන්නේ. මේ වෘත්තය එක මතයකට සමාන කොටත් එක්ක නමා ගන්නවා මේ විදිහට. නමා ගන්නවා. එතකොට ඔබට නැමුම් රේඛාවක් අඳුර ගන්න පුළුවන් මේක දිග ඇරියාම මේ විදිහට. ඊළාට තවත් සැරයක් එක මතයකට කොටස් දෙකක් වෙන්න නමා ගන්නවා. තවත් සැරයක් එක මතයකට කොටස් දෙක නමා ගන්නවා. නමා ගත්තාම මෙන්න මේ නැමුම් රේඛා ඡේදනය වෙලා තියෙන තැන අපි මේ වෘත්තය ඇඳ ගන්න කවකටුව පාවිච්චි කරා නම් කවකටුවේ උල තිබ්බ තැනමයි ඉන්නේ. ඒ ලක්ෂයට අපි කියනවා වෘත්තයේ කේන්ද්‍රය කියලා. එහෙමනම් කවකටුවෙන් වෘත්තයක් අඳිද්දි පුතේ මේ විදිහට කවකටුව පාවිච්චි කරලා වෘත්තයක් අඳිද්දි කවකටුවේ උල තියාගන්න තැන මෙන්න මෙතන මේ ස්ථානය. මේ කවකටුවේ උල තියාගත්ත තැන. ඒක තමයි අපි වෘත්තයේ කේන්ද්‍රය කියන්නේ. එවනම් පුතේ කවකටුව පාවිච්චි කරලා වෘත්තයක් අඳින්න ඇඳලා මෙන්න මේ ලක්ෂය තමයි වෘත්තයේ කේන්ද්‍රය සෙන්ටර් එක. කේන්ද්‍රය කියලා ලියන්න.
කාකටුව පාවිච්චි කරලා වෘත්තයක් ඇඳලා කේන්ද්‍රය ලකුණු කරගන්න. හොඳයි බලමු අපි ඊළඟට වෘත්තයක අරය අඳුරගෙන වෘත්තයක අරය රේඩියස් එක වෘත්තයක අරයට අපි රේඩියස් කියලා කියනවා. වෘත්තයක අරය වෘත්තයක අරය කාකටුව පාවිච්චි කරලා මෙන්න මේ ලක්ෂයේ කේන්ද්‍රය වෙන වෘත්තයක් මම අඳිනවා. මේ ඇදලා මේ ලක්ෂයට මම දානවා O කියලා. එහෙනම් මේ වෘත්තයේ කේන්ද්‍රය O කියලා මම දානවා. ඊට පස්සේ වෘත්තය මත පුතේ වෘත්තය මත මේ ලක්ෂයේ A කියලා ගන්නම්. මේ ලක්ෂයේ B කියලා ගන්නම්. මේ ලක්ෂයේ C කියලා ගන්නම්. මේ ලක්ෂයේ D කියලා ගන්නම්. වෘත්තයේ මත ලක්ෂ ගොඩාක් ලකුණු කරා A B C D කියලා ලක්ෂ හතරක්. A B C D කියලා ලක්ෂ හතරක්. දැන් පුතේ මෙන්න මේ කේන්ද්‍රය සහ වෘත්තයේ මත ලක්ෂයා කරපුවා. මේ කේන්ද්‍රය සහ වෘත්තයේ මත ලක්ෂයා කරපුවා. මේ කේන්ද්‍රයේ වෘත්තයේ මත ලක්ෂයා කරනවා කේන්ද්‍රයට. එතකොට මේ විදිහට යා කරපුවාම මේ දුරවල් සියල්ල සමාන බව අපිට පේනවා. එහෙනම් මෙන්න මේ දුරකට තමයි අපි කියන්නේ වෘත්තයේ ආරය කියලා. වෘත්තයේ ආරය. ආරය. මේ දුර ප්‍රමාණයක් තමයි වෘත්තයේ ආරය. එහෙනම් මේ O කේන්ද්‍රේන වෘත්තයේ ආරයන් තුනක් අපි හතරක් ලකුණු කරලා තිනවා. O වල ඉඳලා Aට OA, OB, OC, OD කියලා. එහෙනම් මේ වෘත්තයේ ආරයන් විදිහට අපිට අඳුර ගන්න පුළුවන්. ආරයන් OA OB අරයක් OA OB දෙකම සමානයි. ඊළඟට OC අරයක් OD අරයක් මේ ඔක්කොම එකිනෙකට සමාන අරයක්. හොඳයි පුතේ එවනම් වෘත්තයක් ඇඳලා අරයන් කීපයක් මේ විදිහට ලකුණු කරලා සටහන් කරගන්න. ඒ අනුව අපිට වෘත්තයේ අරය හඳුනා ගන්න පුළුවන් වෙනවා. හොඳයි පුතේ එවනම් අපි වෘත්තයක විස්කම්භය කියන්නේ මොකක්ද කියලා අඳුරගමු. ඊළඟට වෘත්තයක විස්කම්භය ඩයමීටර් කියලා කියනවා. වෘත්තයක විස්කම්භය විස්කම්භය. හොඳයි බලන්න මෙන්න මේ වගේ ඉස්සලා වගේම කාකටුව පාවිච්චි කරලා වෘත්තයක් ඇඳලා තිනවා. ඒ වෘත්තය අපි ගමනවා දෙකට මේ එක මත එකන සමාන කොටස් දෙකක් ඉන්න නැමුවහම නැමුම් රේඛාවක් ඉස්සෙල්ලත් අඳුරගත්තා. එතකොට මෙන්න මේ නැමුම් රේඛාව කියන්නේ වෘත්තයේ මත ලක්ෂ දෙකක් කවකටුව අපි කවකටුවේ උල තිබ්බ තැන හරහා තමයි මේ නැමුම් රේඛාව යන්නේ. එතකොට තවත් අපි එකක් නැමුවොත් ඒ නැමුම් රේඛාවත් ඒ විදිහමයි. එතකොට අපි මේ නැමුම් රේඛා හඳුන්වන නම තමයි වෘත්තයේ හරියට සමමිතික අක්ෂරයේ තියෙන්නේ. මේවා හඳුන්වන නම තමයි විස්කම්භය. විස්කම්භයට අපි ඩයමීටර් කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ. හොඳයි බලමු මේ විදිහට කාකටුව පාවිච්චි කරලා එනම් මෙන්න මේ ලක්ෂයේ කේන්ද්‍රය වන කේන්ද්‍රය හඳුන්වනවා. දැන් වෘත්තයක් ඇඳොත් මේ විදිහට වෘත්තයක් ඇඳොත් මේ වෘත්තයේ මත ලක්ෂ දෙකක් වෘත්තයේ මත ලක්ෂ දෙකක් ඒවා කපන්නේ මේ රෙකෝඩර් හරි වෘත්තයේ මත මෙන්න මේ ලක්ෂය සහ කේන්ද්‍රය හරහා යන රේඛාව යා කරපුවා වෘත්තයේ මත ලක්ෂ දෙකක් යා කරනවා කේන්ද්‍රය හරහා යන විදිහට. එතකොට මේ OAB එතකොට ලක්ෂ නම් කරොත් අපි
AB කියන්නේ සරල රේඛාවක්. එහෙනම් වෘත්තයේ මත ලක්ෂ දෙකක් යා කරනවා කේන්ද්‍රය හරහා යන පරිදි. ආන් ඒ බඳු රේඛාවකට තමයි අපි කියන්නේ වෘත්තයේ විස්කම්භය. වෘත්තයේ විස්කම්භය. විස්කම්භය. එබනම් AB කියන්නේ විස්කම්භය. කේන්ද්‍රය හරහා යන ලෙස වෘත්තයේ මත තවත් ලක්ෂ දෙකක් යා කරනවා. මේ රේඛාව CD නම් CD කියන්නේ වෘත්තයේ විස්කම්භය. කේන්ද්‍රය හරහා යන ලෙස තවත් රේඛා දෙකක් යා කරනවා. සම්මිති කක්ෂයක් ලැබෙන්නේ. එහෙනම් PQ කියලා දැම්මොත් PQ කියන්නේ වෘත්තයේ විස්කම්භ. එහෙනම් පුතේ වෘත්තයක විස්කම්භය අඳුර ගන්න පුළුවන් කොයි විදිහටද? කේන්ද්‍රය හරහා යන ලෙස සරල රේඛාවක් ඇඳාම වෘත්තයේ මත ලක්ෂ දෙකක් යා වෙන විදිහට අන්නේ රේඛාව තමයි වෘත්තයේ විස්කම්භයේ විදිහට අපි හඳුන්වන්නේ. ඒතකොට පුතේ කලින් ඉගෙන ගත්තා කේන්ද්‍රයේ ඉඳලා වෘත්තයට තියෙන දුර ප්‍රමාණය තමයි අරය කියලා. මේ හැම දිගක්ම අරය. එහෙනම් OQ, OB, OC, OP, OA, OD මේ ඔක්කොම වෘත්තයේ අරයක්. එතකොට AB කියන්නේ වෘත්තයේ විස්කම්භයක්, CD කියන්නේ වෘත්තයේ විස්කම්භයක්, PQ කියන්නේ වෘත්තයේ විස්කම්භයක්. එහෙනම් කේන්ද්‍රය හරහා යන ලෙස වෘත්තයේ මත ලක්ෂ දෙකක් යා කිරීමෙන් ලැබෙන රේඛා තමයි විස්කම්භ කියලා කියන්නේ. එහෙනම් මේකේ විස්කම්භ කීපයක් තියෙනවා. එකක් AB, අනිත් එක CD, අනිත් එක PQ. මේ සියල්ල විස්කම්භ. බලපොතේ අපි දන්නවා මෙන්න මේ ලක්ෂය කවකට්ටි උල තිබ්බ තැන අපි අඳුරලා තියෙනවා කලින් වෘත්තයේ කේන්ද්‍රය කියලා. මේ ලක්ෂයේ කේන්ද්‍රය. කේන්ද්‍රය. ඒත් එක්කම අපි අඳුරගත්තා OQ, OB, OC, OP, OD මේ සියල්ලම කේන්ද්‍රයේ ඉඳලා වෘත්තයට තියෙන දුර. ඒ සියල්ලම දුර සමානයි. ඒ දුර වලට අපි කිව්වේ මොනවා කියලාද? වෘත්තේ අරයන් කියලා. හොඳයි පුතේ එහෙනම් බලමු මෙන්න මේ වෘත්තයේ විස්කම්භයකුයි මේ අරයන් අතර තියෙන සම්බන්ධය මොකක්ද කියලා. බලන්න AB රේඛාව සමාන වෙනවනේ AO රේඛාව එකතු කිරීම මේ O A වල ඉඳලා O ට දිගයි O වල ඉඳලා B ට දිගයි OB. එතකොට AB රේඛාව සමාන වෙනවා AB රේඛාව සමාන වෙනවා. ඒ කියන්නේ විස්කම්භය සමාන වෙනවා. OA රේඛාව කියන්නේ අපි දන්නවා වෘත්තයේ අරයක්. නම් අරය. OB කියන්නේ වෘත්තයේ අරය. එහෙමනම් AB කියන විස්කම්භය සමාන වෙන්නේ දෙගුණයක් අරය වගේ. දෙගුණයක් අරය වගේ. නම් ඔන්න අපි ඉගෙන ගත්ත දැන් වෘත්තයක විස්කම්භයයි අරයයි අතර සම්බන්ධය. ඕනෑම විස්කම්භයක් අරය වගේ කී ගුණයක් වෙනවද? දෙගුණයක් වෙනවා. හොඳයි පුතේ වෘත්තයක විස්කම්භය කියලා මේ කරුණු ටික සටහන් කරගන්න. හොඳයි පුතේ අපි එනම් නිදසුන් කීපයක් සාකච්ඡා කරලා බලමු. පළවෙනි නිදසුනට යන්න. පළවෙනි නිදසුන පහත රූපයේ දැක්වෙන වෘත්තයේ මේ දීලා තියෙන වෘත්තය ඇසුරින් කේන්ද්‍රය ලියන්න කියනවා, අරයන් ලියන්න කියනවා, විස්කම්භය ලියන්න කියනවා. හොඳයි පුතේ ඔබ දන්නවා වෘත්තයේ අදිද්දි කවකටුවේ උල තිබ්බ ස්ථානය තමයි වෘත්තයේ කේන්ද්‍රය වෙන්නේ. එහෙනම් ඒ ස්ථානයේ දාලා තියෙන අක්ෂරය C. එhmenan පළවෙනි කොටසට උත්තරේ අඳුර ගන්න පුළුවන් මේ රූපයට අනුව කේන්ද්‍රය C. දෙවෙනි ප්‍රශ්නය අරයන් ලියන්න. ඒතර කේන්ද්‍රයේ ඉඳලා වෘත්තයට තියෙන දුර ප්‍රමාණය තමයි අරයන් වෙන්නේ. ඒතකොට මේකේ අරයන් කීපයක් අඳුර ගන්න පුළුවන්. එකක් C වල ඉඳලා A ට දිග, C වල ඉඳලා B ට දිග, C වල ඉඳලා D ට දිග සියල්ලම අරයන්. එහෙනම් අරයන් තුනක් අඳුර ගන්න පුළුවන්. CA, CB CD අරයන් අඳුර ගන්න පුළුවන් CD විදියට. CD. ඊට විස්කම්භය කියන්නේ
කේන්ද්‍රය හරහා යන වෘත්තයේ මත ලක්ෂ දෙකක් යා කරන ලද රේඛාව. එහෙනම් පුතේ විස්කම්භයේ විදිහට අඳුර ගන්න පුළුවන් AD රේඛාව. හොඳයි පුතේ තව නිදසුනකට අපි යමු. බලන්න ගැටලුව කියව ගන්න. දෙවෙනි ගැටලුව අරය සෙන්ටිමීටර් දෙකක් වන වෘත්තයක් ඇඳ කේන්ද්‍රය O ලෙස නම් කරන්න. බලමු අපි කරගෙන යමු. මේ ගැටලුව පිටපත් කරගෙන අරය සෙන්ටිමීටර් දෙකක් වන වෘත්තයක් අඳින්න තියෙන්නේ. අරය දෙකක් වන වෘත්තයක් මැන ගන්න ඕනේ බිඳුවේ ඉඳලා දෙක දක්වා අරය මැනගෙන අරය සෙන්ටිමීටර් දෙකක් වන වෘත්තයක් අඳින්නේ. කේන්ද්‍රය O කියලා නම් කරන්න කියන්නේ. කේන්ද්‍රය O කියලා නම් කරන්න කියනවා. පළවෙනි කොටස හරි. ඊළඟට වෘත්තය මත ලක්ෂයක් ලකුණු කොට P ලෙස නම් කරන. අපි දන්නවා මේ රේඛාව මත ලක්ෂයක් තමයි P කියන්නේ. ඕනම තැනකින් අපිට P ලක්ෂය ලකුණු කරන්න පුළුවන් මේ විදිහට. P ලක්ෂය ලකුණු කරනවා. PO යා කරන්න කියලා කියනවා. ඒ වගේම දික් කරන්න කියලාත් කියනවා. PO යා කරලා P ලක්ෂයට පැන්සල් තුල තියාගෙන O ලක්ෂයට පැන්සල් තුල තියාන යා කරනවා. ඔන්න PO යා කරලා දික් කරන්න කියනවා. මේ විදිහට දික් කරා වෘත්තය හම්බ වෙන ලක්ෂයට PO යා කරලා දික් කරා වෘත්තය හම්බ වෙන ලක්ෂය Q කියලා දාන්න කියලා කියනවා. දැන් බලන්න පුතේ අපි දන්නවා O කියන්නේ කේන්ද්‍රය කියලා. කේන්ද්‍රයේ ඉඳලා වෘත්තයේ තියෙන දුර ප්‍රමාණය අපි හඳුන්වන්නේ අරය කියලා. එහෙනම් OP කියන්නේ OQ කියන්නේ අරය. ඒ වගේම අපි හඳුනන්න තියෙනවා විස්කම්භය කියලා PQ රේඛාව වෘත්තයේ මත ලක්ෂ දෙකක් කේන්ද්‍රය හරහා යන විදිහට දික් කරපුවාම ලැබෙන රේඛාව විස්කම්භය කියලා. එතකොට පුතේ මේ විස්කම්භයයි අරය අතර සම්බන්ධය අපි දන්නවා. විස්කම්භය කියන්නේ අරය වගේ කී ගුණයක්ද? දෙගුණයක්. එහෙමනම් OP කියන්නේ අරය, PQ කියන්නේ විස්කම්භය, PQ කියන්නේ OP වගේ දෙගුණයක්. ඒ අනුව සම්බන්ධය අපිට ලියන්න පුළුවන් මේ විදිහට. PQ කියන්නේ දෙගුණයක් OP මෙන්න. OP. දැන් බලමු තවත් නිදසුනක් ඊළඟට කතා කරලා. හොඳයි පුතේ එහෙනම් තවත් නිදසුනක් අපි සාකච්ඡා කරලා බලමු. තුන්වෙනි නිදසුන දිග සෙන්ටිමීටර 4ක් වන සරල රේඛා ඛණ්ඩයක් නිර්මාණය කරන්න කියලා කියනවා. මතක ඇති ඔබට සරල රේඛා ඛණ්ඩයක් අපි නිර්මාණය කරා කලින් පාඩමේදී. රේඛාවක් ඇඳලා සරල රේඛා ඛණ්ඩය දිග ගන්න ඕන 4 සෙන්ටිමීටර. සෙන්ටිමීටර 4ක් අරගෙන අපිට පුළුවන් කවකටුව පාවිච්චි කරලාම සරල රේඛා ඛණ්ඩයක් ඇඳ ගන්න සෙන්ටිමීටර 4ක් වෙනවා. AB. ඊළඟට දෙවෙනි කොටස A හා B මේ ලක්ෂයත් B ලක්ෂයත් කේන්ද්‍ර ලෙසගෙන අරය 3ක් වෙන වෘත්තයක් නිර්මාණය කරන්න කියනවා. වෘත්ත දෙකක් අරය 3ක් වෙන්න මේ විදිහට බිඳුවේ ඉඳලා 3ට මැන ගන්නවා. අරය 3ක් වෙන වෘත්තයක් නිර්මාණය කරනවා. B කේන්ද්‍රයේ විදිහට අරගෙන ඒ අරයමයි බිඳුවේ ඉඳලා 3ටයි මැන ගන්න අරය 3ක් වෙන්න බිඳුවේ ඉඳලා 3ට මැනගෙන තවත් වෘත්තයක් නිර්මාණය කරනවා. දැන් පේනවා ඔබට මේ වෘත්ත දෙක ඡේදනය වෙලා තියෙනවා. ඡේදනය වෙනවා කියන්නේ එකිනෙක කැපෙන එකට. ඒ ලක්ෂ PQ කියලා නම් කරන්න කියනවා. මේ ලක්ෂයේ P මේ ලක්ෂයේ Q කියලා ගමු අපි. මේ ස්ථානයේ තමයි මේ P කියලා ලකුණු කරලා තියෙන්නේ. මේ ස්ථානයේ තමයි Q කියලා ලකුණු කරලා තියෙන්නේ. දැන් මේ අපෙන් අහනවා APB ත්‍රිකෝණයේ පරිමිතිය. එහෙනම් අපි යා කරොත් APB ත්‍රිකෝණය මේ විදිහට මෙන්න මේ ත්‍රිකෝණයේ පරිමිතියයි අහන්නේ. අපි දන්නවා A වල ඉඳලා B ට දිග අපි අඳගත්තේ සෙන්ටිමීටර 4ක සරල රේඛා ඛණ්ඩයක්. ඊළඟට
A කේන්ද්‍රය වන B කේන්ද්‍රය වන අරය සෙන්ටිමීටර් 3ක් වන වෘත්තයන්දී. එහෙනම් පුතේ කේන්ද්‍රයේ ඉඳලා පරිධිය මත ලක්ෂයට තියෙන දුරයි අරය. මේ දිග සෙන්ටිමීටර් 3ක් වෙනවා. මේ දිග සෙන්ටිමීටර් 3ක් වෙනවා. එහෙමනම් ABP ත්‍රිකෝණයේ වටේ දිග ප්‍රමාණය පිටතමයි මේ දිග සෙන්ටිමීටර් 4යි සෙන්ටිමීටර් 3යි සෙන්ටිමීටර් 3යි එකතු කරපුවාම ලැබෙනවා 4යි 3යි 7යි 3යි 10යි. එහෙනම් අපෙන් අහන හතරවෙනි කොටසට උත්තරේ සෙන්ටිමීටර් 10යි පරිමිතිය. එහෙනම් පුතේ වෘත්ත පාඩම ඉතාම හොඳින් ඔබ අධ්‍යයනය කරා. මේ නිදසුනුත් උදව් කරගෙන පෙළ පොතේ සියලුම අභ්‍යාස වල නිරත වෙන්න මේ වීඩියෝ පටය උදව් කරගන්න.